අපේ database management කියන subject එකට අදාළව question set 50ක් කතා කරනවා. ඒ 50 පළවෙනි question එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ question 50දී අපිට scenarios දීලා තියෙනවා. ඒ scenario එකට අදාළව අපිට ප්‍රශ්න කිහිපයක් දීලා තියෙනවා. ඒවට උත්තර හොයන එක තමයි අපි මේ video series එක කරා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක තමයි අපේ පළවෙනි question set එක. මේකේ scenario එක මම ඉස්සෙල්ලාම විස්තර කරන්න. පින්නදුව මහාවිද්‍යාලය කියන college එකේ ශිෂ්‍යයන්ගේ සහ ගුරුවරුන්ගේ තොරතුරු history වෙලා තියෙනවා. ඒක නිසා ඒක principal තීරණය කරලා තියෙනවා. ඒක computer software එකක් හදන්න, ඒ computer software එක හදන්න බාර දීලා තියෙන්නේ AI soft කියලා කම්පැනි එකට. ඒ වගේම අපිට කියලා තියෙනවා අපි AI soft කියන කම්පැනි එකේ වැඩ කරනවා කියලා හිතන්න කියලා software engineer කෙනෙක් විදියට. ඒ වගේම අපිට බාර දීලා තියෙන්නේ database එක හදන වැඩේ. ඒකෙදී අපිට database එක හදන්න අදාළව මේ විදියට අපිට questions තුනක් දීලා තියෙනවා. මේවා තමයි අපි follow කරන්න ඕනේ details. මෙතනදී ඉස්සල්ලාම කියලා තියෙනවා අපිට school DB කියලා database එකක් හදන්න කියලා අපේ teacherලා සහ students ලගේ details තියාගන්න. ඒ වගේම දෙවෙනි ප්‍රශ්නේ කියනවා අපිට student කියලා table එකක් හදන්න කියන. ඒ වගේම ඒ table එකේ මේ විදිහට columns හදාගන්න. ඒ වගේම ඒකට අදාළ data type සහ length අපිට මේ විදිහට කියලා තියෙනවා. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නේ කියලා තියෙනවා teacher කියලා table එකක් හදන්න කියලා. ඒකෙත් අපිට මේ විදිහට column names, data types සහ lengths මේ විදිහට කියලා තියෙනවා. අපිට දැන් තියෙන්නේ අපේ database එක හදන්න අවශ්‍ය වෙන software එක open කරගෙන instructions වලට අනුව අපේ database එක සහ tables ටික හදාගන්න එක. මේකට අපිට mysql සහ hide කියන softwares දෙකම පාවිච්චි කරන්න පුළුවන්. මම අද වීඩියෝදී පාවිච්චි කරන්නේ hide කියන software එක. මේ විදිහට මම අපේ hide software එක open කරගත්තා. මේකදී අපිට මේ විදිහට connection එකට අදාළ details fill කරගෙන ඒක open කරගන්න තියෙනවා. මම මේ විදිහට අපේ details එක fill කරගෙන මේක open කරගන්නවා. මේ විදිහට open කරගත්තාට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ connection එක සහ ඒකට අදාළ databases ටික මෙතනින් පෙන්වනවා. අපිට අපේ ප්‍රශ්න ඉස්සෙල්ලාම කියලා තිබ්බේ school DB කියලා database එක හදන්න කියලා. ඒකට අපිට කරන්න තියෙන්නේ අපේ මේ connection එකට right click කරලා මේක create new කියන එකට ගිහලා database එකක් හදාගන්න එක. මෙතනින් අපිට අපේ name එක දෙන්න ඕනේ. මම මේකට දෙනවා school DB කියන එක. මම මේක okay කරගත්තාම අපේ database එක create වෙනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපි create කරගන්න database එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට තිබ්බේ අපේ students සහ teacher කියන tables දෙක හදාගන්න කියලා අපි ඒ දෙකත් ඊළඟට හදාගමු. මේ විදිහට අපේ database එකට right click කරලා create new කියන එකට ගිහලා table කියන click කරපුවාම අපිට මේ විදිහට table එකක් හදාගන්න අදාළ interface එක load වෙනවා. මෙතනින් අපිට table එකේ name එක දෙන්න පුළුවන්. ඊළඟට අපිට මෙතනින් අපේ column names, data types සහ lengths දෙන්න ඕනේ. ඒකදී column එකක් add කරගෙන අපිට තියෙන මේ add කියන button එක click කරන එක ඊට පස්සේ මෙතනින් අපිට අපේ column name එක add කරගෙන මේ කියලා තියෙනවා. මම අපේ question එකේ දීපු විදිහට අපේ මේ details ටික add කරගෙන යනවා. මේ විදිහට මම අපේ column names, data types සහ lengths ටික add කරගත්තා අපේ question එකේ තිබ්බ විදිහට. ඊට පස්සේ අපිට මේකට primary key එකක් දෙන්න ඕනේ. ඒකට මම index නම කියන එක පාවිච්චි කරනවා. මේ විදිහට මම අපේ primary key එක කරන්න ඕනේ. එක select කරගෙන right click කරලා create new index කියන එකට ගිහලා primary කියන එක දෙනවා. එතකොට අපේ table එකට primary key එකක් දෙනවා. ඊළඟට අපේ මේ primary key එකේ default value එකට no default value කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේ save කියන button එක click කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට අපේ table එක create වෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට අපි අපේ teacher table එක හදාගමු. ඒකට අපි කරන්න තියෙන්නේ database එක right click කරලා create new කියන එකට ගිහලා table කියන click කරන එක. ඊට පස්සේ අපිට මේ විදිහට table එක හදාගන්න interface එක load වෙනවා. අපි teacher table එකත් අපේ question එකේ තිබ්බ විදිහට හදාගමු.
මේ විදිහට මම අපේ ටීචර් ටේබල් එකත් ඒකට දීලා තිබ්බ ඉන්ස්ට්‍රක්ෂන්ස් අනුව හදාගත්තා. ඊට පස්සේ අපිට මේකටත් මේ විදිහට ඩිෆෝල්ට් වැලියු එක no default වැලියු කියලා දීලා අපේ ටීචර් රෙජිස්ටර් no කියන එක ප්‍රයිමරි කී කරගන්න පුළුවන්. ඊළඟට අපිට තියෙන මේක සේව් කරගන්න එක. ඒ විදිහට අපි අපේ ස්කූල් DB කියන ඩේටාබේස් එකත් ඒකේ අපිට කියලා තිබ්බ ස්ටුඩන්ට් සහ ටීචර් කියන ටේබල්ස් එකත් හදාගත්තා. මේ විදිහට තමයි අපේ question set 1 එකේ scenario එකට අදාළව අපිට තියලා තියෙන questions වලට solutions බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟ වීඩියෝ අපේ question set 2 එකත් එක්ක හම්බෙමු.